ආයිබෝවන් කියලා පිළිගන්නවා ටෙකී කෙල්කේ YouTube channel එකට එකතු වෙලා ඉන්න යාළුවා හැම කෙනෙක්ම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙන සර්විස් එකක් ගැන. අද අපි කතා කරන්න යන්නේ Google Classroom ගැන. අපි වීඩියෝ එකට ගිහින් බලමු මොකක්ද මේ Google Classroom කියන්නේ කියලා. හරි. ඉස්සෙල්ලා මම කරන්නේ මගේ වෙබ් බ්‍රවුසර් එකක් මේ විදිහට ඕපන් කරගන්නවා. ඕපන් කරගෙන මම වෙබ් බ්‍රවුසර් එකකින් සර්ච් කරගන්නවා Google කියලා. මේ විදිහට Google කියලා සර්ච් කරලා මම මේ විදිහට Google කියන එකට එනවා. Google කියන එකට ඇවිල්ලා මම මෙතන සර්ච් කරගන්නවා Google Classroom කියලා. හරි. ඔය විදිහට මම Google Classroom කියලා සර්ච් කරගත්තට පස්සේ මට මෙන්න මේ වගේ රිසල්ට් එකක් එනවා. මේ රිසල්ට් එකේ මම පළවෙනියට තියෙන Classroom Management Tool කියන එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මාව මෙන්න මේ වගේ page එකකට අරගෙන එනවා. හරි. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට පේන ඇති Google for Education කියලා මෙතන වැටිලා තියෙනවා. මේ විදිහේ view එකක් තියෙනවා. මෙතන තියෙනවා sign into classroom කියලා. sign into classroom කියලා මෙතන තියෙනවා. මේක උඩ එකපාරක් press කරන්න. press කරාට පස්සේ අපි අරගෙන එනවා මෙන්න මේ වගේ තැනකට. මේ විදිහට email එකක් දීලා ඉවරලා මම log වුණාට පස්සේ මට මෙන්න මේ වගේ view එකක් එනවා. මේ විදිහට view එක එනවා. මේකෙන් අපිට පුළුවන් මේක continue කියලා දෙන්න. continue කියලා දුන්නාට පස්සේ අපිට මෙන්න මේ වගේ view එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ view එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා create class සහ join class කියලා දෙකක්. අපි යම්කිසි class එකකට join වෙනවා නම් මෙන්න මේ join class කියන එකට ගිහින් අපිට හම්බෙන class code එක මෙතන ගහන්න ඕනේ. ගහලා අපිට පුළුවන් අපේ Google Class එකට join වෙන්න. අපි බලමු කොහොමද Google Class එකට join වෙන්නේ කියලා. ඊට කලින් මෙතන තියෙනවා create class කියලා. මෙතනින් අපිට පුළුවන් class එකක් create කරන්න. ඔයා ගුරුවරයෙක් නම් එහෙම නැත්නම් ඔයා student කෙනෙක් වුණත් ඔයාලගේ අවශ්‍යතාවයට අනුව මෙතනින් ඔයාලට class එකක් create කරගන්න පුළුවන්. මෙතන මේ create class කියන එකට ගිහින්. ඉතින් මෙතන මෙන්න මේ හරිය මෙතන මාක් එකක් දාලා continue කරන්න. continue කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එනවා. මෙතන පළවෙනියටම තියෙනවා class name කියලා. මේකට class name කියලා දෙන්න පුළුවන්. class name එකක් ඔයාලා කැමති. මම මෙතන Geek LK කියලා දෙනවා. section එක කියලා තියෙනවා. මම ඒකට ICT section එක කියලා දෙනවා. subject එකටත් ICT කියලාම දෙනවා. room එකට මොකක් හරි අංකයක් දෙනවා. පහ හරි මම 5 කියලා මෙතන දෙනවා. මම කැමති මෙතන අංකයක් මෙතන දෙන්න පුළුවන්. මේක දීලා ඉවරලා මම මේ විදිහට මේක ක්‍රියේට් කරගන්නවා. ක්‍රියේට් කරගත්තාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ක්ලාස්රූම් එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් මගේ තියෙනවා ක්ලාස් කෝඩ් එක කියලා. ඒ කියන්නේ මේ ක්ලාස් එකට ජොයින් වෙන්න නම් මෙන්න මේ ක්ලාස් කෝඩ් එක තමයි අවශ්‍ය වෙන්නේ. එතකොට මේ විදිහේ view එකක් තමයි Google Classroom එකේ තියෙන්නේ. ඒක ඉස්සෙල්ලා මෙතන stream කියලා එකක් තියෙනවා. මේ stream කියන එකෙන් අපි මේකට දාන announcement එහෙම නැත්නම් post අපි දාන ඕනම දෙයක් මෙතන අපේ Google Classroom එකේ හැම කෙනෙකුටම පෙන්නනවා. මෙතනින් තමයි මේ දේවල් වැටෙන්නේ. සහ මෙතනින් තමයි මේ දේවල් දාන්න පුළුවන්. දැන් අපිට Google Classroom එකට මොනවා හරි add කරන්න ඕන වුණොත් අපිට පුළුවන් මෙතෙන්ට ගිහින් මම අපව පෙන්නන්නම්. මෙතන මෙන්න මෙතෙන්ට ගිහින් ක්ලික් කරලා අපිට පුළුවන් මෙතනින් මම මෙතන දාන්නම් වෙල්කම් කියලා. ඉතින් වෙල්කම් කියලා දාන්න. මෙතනින් තෝරන්න පුළුවන් හැම ඔක්කොම ස්ටුඩන්ට්ලාට දානවාද එහෙම නැත්නම් තෝරාගත්තු ස්ටුඩන්ට්ලා පිරිසකට විතරක්ද දාන්න කියලා. මෙතන දැන් තෝරගන්න අවස්ථාවක් දීලා නැහැ. මොකද වෙන කවුරුත් මේකට ජොයින් වෙලා නැහැ. අපි දැන් මේ වෙලාවේ මේ ක්ලාස්රූම් එක ක්‍රියේට් කරගත්තු හින්දා. හරි. ඔය විදිහට වෙල්කම් කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ මේක බෝල්ඩ් කරලා ඉටලික් කරලා අන්ඩර්ලයින් කරලා අපි කැමති විදිහට මේක දාන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට ඕන නම් මේකට YouTube වීඩියෝ එකක් ඇඩ් කරන්න, Google Drive එකේ තියෙන ෆයිල් එකක් ඇඩ් කරන්න, එහෙම නැත්නම් අපේ මැෂින් එකේ තියෙන මොකක් හරි දෙයක් මේකට දාන්න මම මේ විදිහට අප්ලෝඩ් කියන එකට ගිහින් මේ විදිහට browse කරගන්නවා මගේ PC එකේ තියෙන හරි මෙන්න මේක කියන්නකෝ. මෙන්න මේ D13 thumbnail එක මේ විදිහට open කරගමු. මේ විදිහට ඔයාලට මේකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට අප්ලෝඩ් කරලා ඔයාලට කරන්න තියෙන්නේ
මේක ඩිස්ප්ලේ වෙන නමක් ඕනනම් දෙන්නත් පුළුවන්. දීලා ඉවර වෙලා ලින්ක් එකක් මොකක් හරි තියෙනවා නම් දැන් මගේ මට මෙතෙන්ට ලින්ක් එකක් දෙන්නත් පුළුවන්. අපි මෙහෙම කරමුකෝ. මෙතෙන්ට ලින්ක් එකක් දෙමු www.google.com. මේ විදිහට ලින්ක් එකකුත් මෙතෙන්ට ඇඩ් කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති ඉමේජ් එක ඇඩ් වෙලා තියෙනවා. ලින්ක් එක ඇඩ් වෙලා තියෙනවා. අපිට ඕන නම් YouTube වීඩියෝ එකකුත් මේකට ඇඩ් කරන්න පුළුවන්. මම මේ විදිහට මගේ YouTube channel එකේ link එක official theme video එක මේ විදිහට add කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති image එකක් වැටිලා තියෙනවා. link එකක් වැටිලා තියෙනවා. YouTube video එකක් වැටිලා තියෙනවා. Google Drive එකේ තියෙන දෙයක් මට මේකට add කරගන්න ඕන නම් මම ඒකටත් Google Drive එකේ තියෙන file එකක් add කරගන්නවා. හරි මේ වෙලාවේ මට මේකට ඇඩ් කරන්න ෆයිල් එකක් නැහැ. මේ ඒ අර ඇඩ් කරගත්ත විදිහටම තමයි ඇඩ් කරගන්න තියෙන්නේ. ඇඩ් කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මේක මේ විදිහට පෝස්ට් කරන එක. පෝස්ට් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ වෙල්කම් කියලා අපි ටයිප් කරගත්ත එක වැටිලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට මම දාගත්ත ඉමේජ් එක පෙන්නනවා. මෙතනින් අපේ Google link එක පෙන්නනවා. ඊට පස්සේ මගේ YouTube channel එකේ official theme video එක මෙතන පෙන්නනවා. ඉතින් ওই විදිහට අපිට පෝස්ට් එකක් ළමයින්ට පේන්න ඕන විදිහට ගුරුවරයෙක් නම් මේ ක්ලාස්රූම් එකකින් ඇඩ් කරන්න පුළුවන්. ළමයි කොට්ටාශයක් එකතු වෙලා මේක හදාගෙන තියෙනවා නම් තමන්ගේ යාළුවෝ අතර බෙදා ගන්න අවශ්‍ය කරන නෝට් එකක් ඒ වගේ දේවල් මෙතන ෂෙයා කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතන ක්ලාස් වර්ක් කියලා එකක්. මෙතනින් ක්ලාස් වර්ක් ක්‍රියේට් කරන්න පුළුවන්. අපිට පුළුවන් මේකේ මේ ක්‍රියේට් කියන එකට ගිහින් assignment එකක් දෙන්න තියෙනවා නම් quiz එකක් නම් question තියෙනවා නම් material තියෙනවා නම් මේ ඕන දෙයක් මෙතනින් ක්‍රියේට් කරලා ඇඩ් කරන්න පුළුවන්. මම මෙතන assignment කියන එකට ගිහිල්ලා assignment එකක් ICT කියන එකට මම මේ විදිහට ටයිප් කරලා පෙන්නනවා ICT instruction කියන එකට මම මේකේ මොනවා හරි ටිකක් මොනවා හරි ටිකක් මේකේ ටයිප් කරා කියලා හිතන්න මෙහෙම ටයිප් කරගන්න. ටයිප් කරලා ඒකට අවශ්‍ය කරන ලින්ක් මොනවා හරි තියෙනවා නම් අර ලින්ක් ඇඩ් කරගත්ත විදිහටම මේකට ලින්ක් එකක් කොපි කරන්න පුළුවන්. දැන් මේ assignment එකට අදාළව මොනවා හරි තියෙනවා නම් PDF එකක් ඒකත් මේකට ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ක්‍රියේට් කරගෙන ෆෝම් එකක් හරි ඩොක් එකක් හරි ස්ලයිඩ් ඒ දේවල් ඇඩ් කරන්න පුළුවන්. YouTube වීඩියෝ එකක් ඇඩ් කරනවා නම් ඒ දේවල් උත් ඇඩ් කරලා ඊට පස්සේ ඔයාලට මෙතනින් හදන්න පුළුවන් පොයින්ට් කොහොමද ලැබෙන්නේ කියලා. එතකොට ස්ටුඩන්ට්ලා කාටද මේක යවන්නේ කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ මේක බාර දිය යුතු දිනේ හැටියට දිනයක් දෙන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට ටොපික් එකකුත් දෙන්න පුළුවන්. දීලා ඉවර වෙලා මේ විදිහට assign කියන එක දෙන්න තියෙන්නේ. අදාළ දේවල් ටික තියලා. එතකොට ඔයාලට පේනවා ඇති ක්ලාස් වර්ක් කියන එකට ගියාට පස්සේ මේ විදිහට ICT කියලා මේ assignment එක වැහලා තියෙනවා. එතකොට මේ assignment එකට අදාළ කරුණු ටිකක් මෙතනින් වැහලා තියෙනවා. එතකොට මෙතනින් ක්ලාස් එකේ ගුරුවරයාට බලා ගන්න පුළුවන් කී දෙනෙක් assignment එක submit කරලා තියෙනවද කියලා. මෙතන view assignment කියන එකට ගිහිල්ලා මේ දේවල් ටික බලා ගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතනින් ස්ටුඩන්ට් කෙනෙකුට invite කරනවා නම් මේකෙන් invite කරන්නත් පුළුවන්. හරි. ඔය විදිහට තමයි assignment එකක් හරි learning material එකක් හරි quiz ටිකක් හරි ඕන දෙයක් මේ Google Classroom එකට add කරගන්න. ඊට පස්සේ මේකේ ඉන්න peoples මේකේ ඉන්න ගුරුවරු කවුද ස්ටුඩන්ට්ලා කවුද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතනිනුත් invite option එක දීලා තියෙනවා තමන්ගේ දරුවන්ට එහෙම නැත්නම් යාළුවන්ට මෙතනින් invite කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන mark කියන එකේ mark දාන්න පුළුවන් කට්ටියට බලා ගන්න ඔයාලා මේ කරපු assignment එක දැන් ඔයාලා assignment එක කරලා ලැබලා තියෙනවා නම් ඒ assignment එකේ mark මෙතනින් ප්‍රදර්ශනය වෙන විදිහට හදා ගන්න පුළුවන්. හරිද? ඔය ටික තමයි basic ඔයාලට මේ classroom එකේදී බලා ගන්න පුළුවන් ඉන්න සහ කරන්න පුළුවන් දේවල් තියෙන්නේ. ඊට පස්සේ මෙතන මේ Tech Geek LK කියන තැනට ගියාට පස්සේ
මෙතනින් ඔයාලට කැලෙන්ඩර් එක බලා ගන්න පුළුවන්. කිච්චර වැදගත් වෙන්නේ නැහැ. to review කියන එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. assignment එහෙම නැත්නම් ඔයාලා කරපු වැඩ තියෙනවනේ. ඒ වැඩ ගැන තොරතුරු සාරාංශයක් ඇටියට බලා ගන්න පුළුවන්. ඒ දේවල් ටික මෙතනින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ setting කියන එකට ගිහින් මෙතන setting කියන එකට ගිහින් ඔයාලට හපව classroom එකේ details වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකෙන් දැන් Google Meet හරහා ඔයාලට online මේ වීඩියෝ කෝල් එකක් ගන්න පුළුවන්. අරගෙන දැන් උදාහරණයකට ගුරුවරයෙක්ට නම් Zoom එක පාවිච්චි කරනවා වගේ මේ Google Meet කියන එක පාවිච්චි කරලා එයාලට තොරතුරු මාරු කරගන්න පුළුවන්. උගන්වනවා නම් උගන්වන්න පුළුවන්. chat එකක් දානවා නම් chat එකක් දාන්න පුළුවන්. මේ දේවල් ටික කරගන්න පුළුවන්. එතකොට මෙතනිනුත් අපිට class එකේ invite link එක ගන්න පුළුවන්. එතකොට class code එක ගන්න පුළුවන්. මේ දේවල් ටික බලා ගන්න පුළුවන්. එතකොට මෙතනින් හදන්න පුළුවන් ස්ටුඩන්ට් ලාට දාන post වලට comment කරන්න හදන්න පුළුවන්. එහෙම නැත්නම් class work එක කොහොමද ඒකේ notification එක යන්නේ කියලා මෙතනින් හදන්න පුළුවන්. මෙතන show delete item කියන එක on කරොත් delete කරපු item බලා ගන්න පුළුවන්. ඊට මේ දේවල් ටික එතනින් බලා ගන්න පුළුවන්. මෙතනින් mark කරන දේවල් ටික බලා ගන්න පුළුවන්. point ගන්න එහෙම මෙතනින් බලා ගන්න පුළුවන්. ওই දේවල් ටික තමයි මේකෙදි ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. එතකොට මෙතන මේ තියෙන Google Meet link එක භාවිතා කරලා මෙතන create කරගෙන නැහැ Google Meet link එකක් create කරගත්තට පස්සේ ඔයාලට ඒ link එකත් ඔයාලගේ දරුවන්ට share කරගන්න පුළුවන්. ওই විදිහට තමයි Google Classroom එකේ වැඩ ටික කරන්නේ. Google Meet එකේ වැඩ කරන තාලේ මම ඔයාලට වෙනම කියලා දෙන්නම්. ඔන්න ඔය ටික මතක තියාගන්න. Google Classroom එකෙන් ඔයාලට අවශ්‍ය ඔයාලගේ වැඩ ටික කරගන්න පුළුවන්. ඉතාමත් පහසුවෙන් මේ Google Classroom කියන එක පාවිච්චි කරලා. ඒ වගේම ගොඩක් වැදගත් වෙනවා. ඔයාලා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාලගේ notes එතකොට ඔයාලා ඉගෙන ගන්න දේවල් මේකේ දාලා තියන්න පුළුවන්. යාළුවත් අතර share කරගන්න පුළුවන්. කවදාවත් නැති වෙන්නේ නැහැ, delete වෙන්නේ නැහැ. මේකේ තියෙන හින්දා. ඉතින් කවුරු හරි කෙනෙක් මේකේ teacher කියන option එකට ගිහින් ළමයි නම් මේකෙන් වැඩ කරන්නේ. ඒ කියන්නේ create කරන කෙනා කොහොමත් මේකේ teacher යටතට වැටෙන්නේ. අනිත් අයවත් add කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ notes share කරගන්න. එහෙම නැත්නම් ගුරුවරයෙක්ට නම් මේක භාවිතා කරලා තමන්ගේ දරුවන්ට හොඳ ගුණාත්මක අධ්‍යාපනයක් ලබා දෙන්න පුළුවන්. මෙවලමක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්. මම හිතනවා Google Classroom ගැන මේ දේවල් ටික ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ප්‍රයෝජනවත් වුණා නම් කමෙන්ට් එකක් දාන්න. තව මේ ගැන මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. හොඳයි අදට අපි වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලා හැම කෙනෙකුටම ගොඩක් ස්තුතියි.